ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න අදත් ඔයාල හැමෝම ජොබ්ස් ලංකා YouTube channel එකට. ඔන්න අද අපි ඔයාලට අරන්නවා අලෙවිකරණ ක්ෂේත්‍රයේ පවතින රැකියා එබෑරතුවක් සම්බන්ධව විස්තර. ඉතින් මේ පිළිබඳ විස්තර දැනගන්න දිගටම අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා ඔයාල හැමෝටම. ඔයා අලෙවිකරණ ක්ෂේත්‍රයේ අලෙවි නිලධාරියෙක් වෙන්න කැමතිද? එහෙනම් බලන්න ඔයාට මෙන්න මේ කියන සුදුසුකම් තියෙනවද කියලා. ඔයා ඕලෙවල් දක්වා අධ්‍යාපනය හදාරලා තියෙන්න ඕන. ඒ වගේම ඔයාට යතුරු පැදි බලපත්‍රයක් තියෙන්නත් ඕන. ඒ වගේම ඔයාගේ වයස අවුරුදු 20-35 අතර නම් ඔන්න ඔයාට හැකියාව තියෙනවා මෙන්න මේ අලෙවි නිලධාරී තනතුරු සඳහා අයදුම් කරන්න. අලෙවි නිලධාරී තනතුරු සඳහා ඔයාලට රුපියල් 20,000-35,000 අතර වැටුපක් හිමි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට අයදුම් කරන්න තියෙන අනෙක් තනතුර තමයි තාක්ෂණික නිලධාරී තනතුර. මෙහිදී ඔයාලගේ සුදුසුකම් විදිහට සලකා බලන්නේ ඔයාට CCTV කැමරා සහ කම්පියුටර් නෙට්වර්ක් රෙපයර් කිරීමේ හැකියාව තියෙනවද කියලා. ඉතින් ඒ හැකියාව ඔයාටත් තියෙනවා නම් ඔයාගේ වයස අවුරුදු 20-35 අතර නම් ඔන්න ඔයාට පුළුවන් මේ සඳහාත් අයදුම් කරන්න. මේ තනතුරු සඳහා ඔයාලට රුපියල් 20,000-30,000 අතර වැටුපක් හිමි වෙනවා. ඔයත් රත්නපුර සහ කෑගල්ල ප්‍රදේශ අවට කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් මේ රැකියා අවස්ථා සඳහා අයදුම් කරන්න. මෙහිදී ඔයාලට ඉහළ වැටුප් වගේම විශේෂිත පුහුණුවකුත්, ඒ වගේම අතිකාල දීමනා වගේම පැමිණීමේ දීමනාත් ඔවුන් ලබා දෙනවා. ඉතින් ඔයාට මේ සම්බන්ධව තව දුරටත් විස්තර දැනගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙහි සඳහන් කරලා තියෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. මේ වගේ රැකියා අවස්ථා පිළිබඳ විස්තර ඉක්මනින්ම දැනගන්න ඔයාලා තවමත් අපේ ජොබ්ස් ලංකා YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් අපි අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඉක්මනින්ම බලාගන්න. එහෙනම් අදත් අපිත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි ආයිමත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.